ස්කොට්ලන්ඩ් කියන රටේ එඩින්බරෝ කියන නගරේ ඉන්නවා සිංගල් මම් කෙනෙක්. තාත්තෙක් නැතුව දුවෙක්ව හදාගන්න අම්මා කෙනෙක්. එයා ගොඩාක් ආර්ථික අපහසුතාවලට මුහුණ දෙනවා. කොච්චර ආර්ථික අපහසුතාවලට මුහුණ දෙනවද කියනවා නම් she become very depressed and try to commit suicide twice. සිය දිනසා ගන්න හදනවා දෙපාරක්. ඊට පස්සේ කරන්නම දෙයක් නැති තැන එයා ගිහිල්ලා නවකතාවක් ලියන්න ගන්නවා. තමන්ගේ දරුවා කොෆි ෂොප්ස් වල තමන් ගාවම නිදාගෙන ඉඳෙද්දි එයා පිටු ගණන් මේ නවකතාව ලියනවා. නවකතාව ලියලා මෙයා ගෙනියනවා පබ්ලිෂර්ස්ලා ගාවට. පළවෙනි එක්කෙනා රිජෙක්ට් කරනවා. දෙවෙනි එක්කෙනා රිජෙක්ට් කරනවා. ඔය විදිහට 12 දෙනෙක් රිජෙක්ට් කරනවා. අන්තිමට මෙයා යනවා බ්ලූම්බර්ග් පබ්ලිෂින් කියන තැනට. එතනදිත් රිජෙක්ට් වෙන්න ඔන්න මෙන්න කියලා තියෙද්දි එතන හිටපු CEO ගේ දුව පළවෙනි චැප්ටර් එකට ආස වෙනවා. ඒක හින්දා 1997 ජුනි මාසේ මෙන්න මේ පොත පළ වෙනවා. මේ අම්මගේ නම J.K. Rowling. පොතේ නම හැරි පොටර්. මතක තියාගන්න. ඔයා අද යන්නේ ඉතාම අමාරු කාලයක වෙන්න පුළුවන්. රාත්‍රිය කොච්චර දිග වුණත් ඉර පායනවා සත්තයි. අල්ලගෙන ඉන්න ජීවිතේ දෙන්නවා සත්තයි..